ආයිබන් යාළුවනි කොහොමද ඔයාලට? මම ඔයාලට කියන්නේ විදේශ ගමන් බලපත්‍රයක්. ඒ කියන්නේ પાස්පෝර්ට් එකක් ලබා ගැනීමට ඔයා යනවා නම් ඔයා දැනගත යුතු කරුණු කිහිපයක්. પાස්පෝර්ට් එකක් ගන්න પાස්පෝර්ට් ඔෆිස් එකට ගියාම ඔයාලට දෙන ටෝකන් එකක් අංකයක් තියෙන. ඒ ටෝකන් එක ඔයා මුදල් ගෙවන තුරුම ඔයාලා ළඟ තබා ගන්න ඕනේ. ඔයා ළඟ තියෙන වගේ ලියකියවිලි ටික නිසි පිළිවෙලට අමුණලා තියෙන්න ඕනේ. ඒවා තමයි සම්පූර්ණ කරන ලද K35A අයදුම් පත්‍රය, ඡායාරූප ශාලා ලදුපත. ඔයා ළඟ දැනටම ගමන් බලපත්‍රයක් පාස්පෝර්ට් එකක් තියෙනවා නම් එම ගමන් බලපත්‍රය හා එහි ජීවිතත්ව පිටුවේ ඡායා පිටපතක්, උප්පැන්න සහතිකයේ මුල් පිටපත සහ ඡායා පිටපතක්, ඔයාගේ ජාතික හැඳුනුම් පත හා එහි ඡායා පිටපතක්, ඔයාගේ විවාහයෙන් පසු නම ඇතුළත් කරනවා නම් පමණක් ඔයාගේ විවාහ සහතිකයේ හා ඡායා පිටපතක්, ඔයා ගමන් බලපත්‍රයට ඔයාගේ වෘත්තිය ඇතුළත් කරනවා නම් පමණක් ඔයාගේ වෘත්ති තහවුරු කරන ලේඛනයක්, ගමන් බලපත්‍රය ඉල්ලුම් කරන අයදුම්කරු වයස අවුරුදු 16ට අඩු නම් පමණක් තම දෙමාපියන් හෝ නීත්‍යානුකූල බාරකරුවන් සමග පැමිණිය යුතු වෙනවා. ඔයා බාල වයස්කාරයෙක් නම් දෙමාපියන්ගේ ගමන් බලපත්‍ර, ජීවදත්ත පිටුවේ හා ළමුන්ගේ විස්තර දොරටු පිටුවේ ඡායා පිටපතක් සමග දෙමාපියන්ට ගමන් බලපත්‍රයක් නැමැති නම් දෙමාපියන්ගේ ජාතික හැඳුනුම්පත් හා එහි ඡායා පිටපත. ඔයා බාල වයස්කාරයෙක් නම් දෙමාපියන්ගේ කැමැත්ත ප්‍රකාශ කරන ලිපියක් අවශ්‍ය වෙනවා. ඒ අයදුම්පත් කවුලෙන් ලබාගෙන ඔයාට පුරවලා දෙන්න පුළුවන්. ඔයා ඒ ලියකියවිලි ටික මං කියව පිළිවෙලට අමුණලා ඔයාට කලින් ලබා දුන්න ටෝකනේ අංකය තිරය දිස්සනවා. ඒ තිරය දිස්සුව පසු D පර්යන්තය වෙත ඔයා යොමු වෙන්න ඕනේ. ඒකල ඔයාගේ ටෝකන් පත අදාළ සේවාව, ඒ කියන්නේ එක් දින හෝ සාමාන්‍ය සේවාව වෙනුවෙන් නිලධාරීන් දෙන්නෙක් ඉන්නවා. ඔයාට අවශ්‍ය සේවාව තෝරලා ඒ සිට නිලධාරිය අතට ටෝකන් එක ඉදිරිපත් කරන්න ඕනේ. ඊට පස්සේ තමන්ගේ ටෝකන් එකේ අංකය තිරය දිස්සුව පසු අදාළ ඒ කවුන්ටර් වෙත යොමු වෙන්න ඕනේ. ඔය අදාළ කවුන්ටරයට ගියාට පසු ටෝකන් පත ඔයා ළඟම තියාගෙන ඔයාගේ අයදුම් පත සහ ලිපි ලේඛන විතරක් අදාළ කවුන්ටරයට බාර දෙන්න. ඊට පස්සේ ඔයාට මේ ලබා දෙන ලියවිල්ලට අත්සන් කරලා ඒ කවුලටම බාර දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා යන්න ඕනේ ඇඟිලි සලකුණු ලබා ගන්න ස්ථානය වෙත. ඇඟිලි සලකුණු ලබා දෙන ප්‍රදේශයට යන්න පුළුවන් වෙන්නේ ඇඟිලි සලකුණු ලබා දෙන අයදුම්කරුවන්ට පමණයි. අයදුම්කරුවන්ගේ වයස අවුරුදු 16ට අඩු නම් හා වයස අවුරුදු 60 වැඩි නම් ඇඟිලි සලකුණු ලබා දීම අවශ්‍ය වෙන්නේ නැහැ. කෙලින්ම මුදල් ගෙවීමේ කවුල වෙත ඔයාට යොමු වෙන්න පුළුවන්. නමුත් අයදුම්කරුගේ වයස අවුරුදු 16ත් 60ත් අතර නම් පමණක් ඇඟිලි සලකුණු ලබා ගන්නාත් එක්ක එම ස්ථානයේ රැඳී සිටින්න ඕනේ. ඉස්සෙල්ලාම ඔයා ඇඟිලි සලකුණු ලබා ගන්න නිලධාරියට ඔබේ දෑත පෙන්වන්න ඕනේ. ඔයාගේ දෑත් පිරිසුදු තියෙන්න ඕනේ. මම මේ ඡායාරූපවල දක්වලා තියෙන විදිහට පළවෙනි වම් අත ඒ විදිහට ඇඟිලි සලකුණු ලබා දෙන්න ඕනේ. ඊළඟට දකුණු අතේ ඔය තියෙන පිළිවෙලට ලබා දෙන්න ඕනේ ඇඟිලි සලකුණු. අත් දෙකම දුන්නාට පස්සේ ඊළඟට මාවට ඇඟිලි. ඔයා ඇඟිලි සලකුණු ලබා දුන්නාට පස්සේ ඔයාට මුදල් ගෙවීමේ කවුල වෙත යොමු වෙන්න පුළුවන්. ඔයා මුදල් ගෙවුවට පස්සේ එක්දින සේවාව යට දෙන්නම්. ඔයා පැය 4කට පස්සේ ඔයාට પાස්පෝර්ට් එක පළවෙනි මාලේ C පර්යන්තයට පැමිණ අසුන් නැගෙන පැය 4කට පස්සේ ඔයාට ගන්න පුළුවන්. ඔයා પાස්පෝර්ට් එක ගන්නේ සාමාන්‍ය සේවයේ යටතේ නම් වැඩ කරන දින 14කට පසු ලියාපදිංචි තැපෑලෙන් ඔයා දුන්න ඇඩ්‍රස් එකටම પાස්පෝර්ට් එක යොමු කරනවා. මෙතනදී තවත් දෙයක් කියන්න ඕනේ. ලියකියවිලි සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ කරන අවස්ථාවකදී හෝ වෙනත් තාක්ෂණික කරුණු හේතුවෙන් ඉහත දක්වපු මං කිව්ව දින 14 කාල සීමාව වෙනස් වෙන්නත් පුළුවන්. ඔයා પાස්පෝර්ට් එකක් ගන්නවා ලංකාවේ විදිහට තමයි සිද්ධ වෙන්නේ. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, මේ වගේ තවත් වීඩියෝ බලන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. පුදුම ලෝකයේ දිනපතා අලුත්ම වීඩියෝ නරඹීමට පුදුම ලෝකයේ සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එකක් දාපු ගමන් බලා ගැනීමට බෙල් බටන් එක සක්‍රිය කරගන්න.